සාමාජිකයින් මුදල් ආපසු ගැනීම සටහන් කිරීම. ට්‍රාන්සැක්ෂන් හි විත්ඩ්‍රෝ වෙත ගොස් කෑෂ් බුක් එක තෝරා ගන්න. ඉන්පසු කස්ටමර් නම්බර් කොටසෙහි සාමාජිකයාගේ අංකය ඇතුළත් කරන්න. ඉන්පසු ඇකවුන්ට් නම්බර් කොටසෙහි සාමාජිකයා මුදල් ආපසු ලබා ගන්නා ගිණුම ඇතුළත් කරන්න. amount කොටස සඳහා සාමාජිකයා නැවත ලබා ගන්නා මුදල ඇතුළත් කරන්න. ඩිස්ක්‍රිප්ෂන් කොටස සඳහා විස්තරයක් ඇතුළත් කරන්න. ඉන්පසු withdraw button එක ක්ලික් කරන්න. මෙම මැසේජ් එක යෙස් කරන්න. මෙම මැසේජ් එක ඕකේ කරන්න. ඔබ මේ අවස්ථාවේදීම පාස්බුක් එක ප්‍රින්ට් කරගන්නවා නම් මෙම මැසේජ් එක යෙස් කරන්න, නැතිනම් නෝ කරන්න. ඔබ එම අවස්ථාවේම බිල්පත නිකුත් කරනවා නම් මෙම මැසේජ් එක යෙස් කරන්න, නැතිනම් නෝ කරන්න.